යමෙකු සිය දිවි ගමන තුළ එක්රැස් කරගත් සිහිවටන මෙන්ම සිතට නැගුණු හැඟීම් වචන බවට පෙරලා සමාජ මාධ්‍ය ජාල ගිණුම්වල පළ කළ විට එය ඔහු ඇය සතු දේපලක් බවට පත්වෙනවා. ඩිජිටල් යුගයේ දිවිගෙවෙන බොහෝ දෙනෙකුගේ ජීවිතයේ සැලකිය යුතු කොටසක් ඔවුන්ගේ සමාජ මාධ්‍ය ජාල ගිණුම්වල දක්නට පුළුවන්. ඉතා වටිනා ඡායාරූප, වීඩියෝ සහ ලිපි දිනකට මිලියන ගණනක් සමාජ මාධ්‍ය ජාල ඔස්සේ ප්‍රකාශයට පත් කරනවා. නමුත් ඔබ මිය ගිය පසු ඔබේ අන්තර්ජාල බූදලය උරුම වන්නේ කාහටද? ඉඩම්, නිවාස, වාහන, මුදල් ඇතුළු භෞතික දේපල අන් අයට පැවරිය හැකි වුණත් පුද්ගලයෙකුගේ ඩිජිටල් දේපල පවරා දීමක් හෝ අවසන් කැමැති පත්‍රයකට ඇතුළත් කළ හැකි නීතිමය රාමුවක් ශ්‍රී ලංකාව තුළ ඇත්තේ නැහැ. නමුත් ඇමරිකා එක්සත් ජනපදයේ සමහර ප්‍රාන්තවල මේ සඳහා නීති සකසා තියෙනවා. දිවිය පුරාවට අන්තර්ජාලය ඔස්සේ විවිධ දේ එක්රැස් කළද ඔහු ඇය මිය ගිය පසු ඒ සියල්ලද මියදෙනවා. කෙසේ නමුත් මියගිය පුද්ගලයාගේ හිතවත් අයට අදාළ ගිණුම්වලට ඇතුළු විය හැකි ක්‍රමවේදයක් සමහර මාධ්‍ය ජාල ආයතන විසින් සකසා තිබෙනවා. යම් පුද්ගලයෙකු මිය යෑමට පෙර තමන්ගේ විශ්වාසමන්තම මිතුරෙකු හෝ ඥාතියෙකුගේ නම උරුමකරු ලෙස නම් කර තැබීමේ හැකියාව Facebook සමාගම ලබා දී තිබෙනවා. උරුමකරුට Facebook ගිණුමට ඇතුළු විය හැකි වන්නේ අදාළ පුද්ගලයා මිය ගිය පසු පමණයි. Facebook ගිණුමක security settings පිටුවේ ඇති උපදෙස් නොගමනය කර අදාළ ස්ථානයේ සිය මිතුරා හෝ ඥාතියාගේ නම ඇතුළත් කිරීම තුළින් ඔහු ඇයට ගිණුම හිමි පුද්ගලයාගේ මරණයෙන් පසු අදාළ ගිණුමට ඇතුළු වී එහි ඡායාරූප වෙනස් කිරීමේ සිට ගිණුම පාලනය කිරීමේ හැකියාවද ලැබෙනවා. උරුමකරු ලෙස නම් කළ පුද්ගලයාට මියගිය අයට ඈත්ව තිබූ ඡායාරූප ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. කෙසේ නමුත් මියගිය පුද්ගලයාගේ කෙටි පණිවිඩවලට එහෙම නැත්නම් මැසෙන්ජර් එකට ඇතුළු වීමට උරුමකරුට අවසර ලැබෙන්නේ නැහැ. මීට අමතරව මියගිය පසු ඔබේ Facebook ගිණුම සම්පූර්ණයෙන් මැකී යන ආකාරයට සෙටින්ග්ස් සකස් කිරීමේ හැකියාවද පවතිනවා. නමුත් මෙය ඉතා ඉක්මනින් පහසුවෙන් සිදුවන ක්‍රියාවලියක් නම් නෙවෙයි. අදාළ පුද්ගලයා මිය ගොස් ඇති බව තහවුරු කර ගැනීමෙන් අනතුරුව අදාළ ගිණුම ඉවත් කිරීමට Facebook සමාගම පියවර ගන්නවා. ඒ සඳහා විවිධ පුද්ගලයන් පළ කරන ශෝක ප්‍රකාශ, පුවත් වාර්තා, මරණ සහතිකය මෙන්ම මරණ දැන්වීම යන සියල්ල සැලකිල්ලට ගනු ලබනවා. සමාජ මාධ්‍ය ජාල ලොව පුරා අතිශය ජනප්‍රිය වීම සිදු වී තවමත් ගත වී ඇත්තේ වසර කිහිපයක් පමණයි. නමුත් Facebook සමාගම පවසන පරිදි 2100 වසර වන විට Facebook ගිණුම් වලින් බිලියන 4කට වැඩි ගණනක් ඈත්වන්නේ මියගිය පුද්ගලයන්ට වනු ඇති. ඉතින් ඔබේ Facebook ගිණුම ඔබ මියගිය පසුත් ජීවමානව පවත්වාගෙන යනවාද නැද්ද කියන එක තීරණය කරන්න ඔබට අදම පුළුවන්.